ආයුබෝවන් සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද අරගෙන ආවේ ගම්පහ උඩුගම්පොළ පෙතියාගොඩ හරියේ තියෙන වටිනා නිවසක් සම්බන්ධ විස්තරයක්. වීඩියෝ එකේ විස්තර වලට යන්න කලින් හැමදාමත් වගේ ආදරෙන් මතක් කරනවා, අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. එතකොට අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම නොටිෆිකේෂන් එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. හොඳයි, අපි යමු අද වීඩියෝ එකේ විස්තර ටික බලන්න. මේ වටිනා කියන නිවස පිහිටලා තියෙන්නේ ගම්පහ උඩුගම්පොළ පෙතියාගොඩ කියන හරියේ. ගම්පහ නගරයට කිලෝමීටර් 6ක වගේ දුරක් තමයි තියෙන්නේ. උඩුගම්පොළ හන්දියට කිලෝමීටර් 2යි මීටර් 500ක වගේ දුරක් තමයි තියෙන්නේ. මේ සම්පූර්ණ ඉඩම පර්චස් 10ක බිම් ප්‍රමාණයක තමයි ඉදි වෙලා තියෙන්නේ. මේ නිවසේ බෙඩ්රූම්ස් තුනක්, ලිවින් ඒරියා එක, කිචන් එක, බාත්රූම් එකක් තියෙනවා. සම්පූර්ණ ටයිල් කරලා තියෙන්නේ අංග සම්පූර්ණ තනි මහල් නිවසක්. සින්නක්කර ඔප්පු, පුළුල් මාර්ග, නළ ජලය, විදුලිය මේ හැම පහසුකමක්ම තියෙනවා. ප්‍රධාන නගර, කඩසාප්පු, සුපර් මාකට්, ඉන්ධන පිරවුම් මල් ආසන්නයෙන් තියෙනවා. වටිනා කියන අවස්ථාවක් නිදහස් නිഷ്කලංක පරිසරයක තියෙන. ඒ වගේම ගම්පහ නයිවල ප්‍රධාන බස් මාර්ගයට මීටර් 800ක වගේ දුරක් තමයි තියෙන්නේ. ගම්පහ මරදගහමුල්ල බස් මාර්ගයට මීටර් 50ක වගේ දුරක් තමයි තියෙන්නේ. ඉතින් මේ සම්පූර්ණ පර්චස් 10 ඉඩම සමග නිවස ලක්ෂ 108ක් තමයි කියන්නේ. වැඩි විස්තර තා මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. මම මේ දාලා තියෙන දුරකථන අංක වලට කතා කරන්න. ඒ වගේම මතක් කරන්න ඕන මම මේ සඳහන් කරන්නේ මට ඒවල තියෙන විස්තර. තව ඔයාලට වැඩි විස්තර දැනගන්න ඕන නම් ඒ දාලා තියෙන දුරකථන අංක වලට කතා කරලා ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන්. මම පොඩි අයිඩියා එකක් පමණයි දෙන්නේ. මම කලිනුත් මතක් කරලා තියෙනවා අපේ වීඩියෝස් වල. මම පොඩි අයිඩියා එකක් පමණයි දැනට දෙන්නේ. ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා මේ නිවාස ඉඩම් තියෙන තැනටම ගිහිල්ලා වීඩියෝ කරලා ඔයාලට හොඳ විස්තරයක් දෙන්න. ඉතින් එහෙනම් අද වීඩියෝ එකේ විස්තර ටික මට ඒ ටික තමයි දෙන්න පුළුවන්. තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකල් මම නතර වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.